මගේ YouTube නාලිකාවට ඔයගොල්ලන්ව ආදරයෙන් පිළිගන්නවා. අපි අද බලමු කොහොමද pumpkin scones හදන්න කියලා. මේ සඳහා අපිට ඕනේ self raising flour gram cup 6ක්, butter gram 60ක්, සීනි gram 60ක්, බිත්තර 3ක්, වට්ටක්ක gram 450ක්, පොතු ඇරලා මේ size කෑලි වලට කපලා වතුර නැති වෙනකම් තම්බලා ගන්න ඕනේ. කිරි මිලිලිටර්ස් 60ක් තියෙනවා. ස්කොන් කටර් එකක් තියෙනවා. දැන් අපි මේ පම්කින් ටික හොඳට පොඩි කර ගන්න ඕනේ. මේ පම්කින් මයික්‍රෝවේව් එකේ වුණත් හයි හීට් එකේ මිනිත්තු 3ක් තම්බලා ගන්න පුළුවන්. ඒ වුණාට ඉතින් මයික්‍රෝවේව් එක එච්චර මේ සෞඛ්‍යයට හොඳ නැති නිසා ලිපේ තියලා තම්බලා ගන්නවා නම් වඩාත් හොඳයි. මම නම් ලිපේ තියලා තමයි තම්බලා ගත්තේ. මෙහෙම හරිය ලේසියෙන් වට්ටක්ක ටික මෙහෙම පොඩි කරගන්න පුළුවන්. දැන් අපි මේ බටර් ටික පිටි වලට දාලා ඇඟිලි වලින් මේක හොඳට කලවම් කරගන්න ඕනේ. මේක හොඳට බටරුයි පිටි මෙහෙම හොඳට ඇඟිලි වලින් කලවම් කරගන්න ඕනේ, රබ් කරන්න ඕනේ මේ වගේ හොඳට. බටරුයි පිටි හොඳට කලවම් වෙනකම් මේම ඇඟිලි වලින් රබ් කරන්න ඕනේ. මේ ස්කොන්ස් එක හරීම මේ අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් හදා ගන්න පුළුවන්, හරි ඉක්මනට හදා ගන්න පුළුවන්, පහසුවෙන් හදා ගන්න පුළුවන් හෙල්දි ස්නැක් එකක්. ඔයගලන්ටත් ගෙදරදී හරි ලේසියෙන් මේක හදා ගන්න පුළුවන්. හරි, දැන් හොඳට බටරුයි පිටි හොඳට පිටි වලට කලවම් වෙලා තියෙනවා. එහෙම හොඳට ඇඟිලි වලින් රබ් කරලා මිනිත්තු කිහිපයක් කලවම් කරගන්න ඕනේ. දැන් අපි මේකට සීනි ග්‍රෑම් 60 වට්ටක්ක ටික දානවා. වට්ටක්ක ග්‍රෑම් 450ක් තියෙනවා. බිත්තර ටිකක් මෙහෙම පොඩක් බීට් කරලා දාන්න ඕනේ.
බිත්තර ටිකක් වෙලා බීට් කරලා මෙහෙම පිටි මිශ්‍රණයට එකතු කරනවා. දැන් මේ ඔක්කොම හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් අපි මේකට මේ කිරි මිලිලීටර්ස් 60ක් එහෙම එකතු කරනවා. මේක අතින් ටිකක් කලවම් කරගන්නවා නම් තාමත් පහසුයි. ඇත්තටම හරි සොෆ්ට් ඩෝ එකක් තමයි මේකට එන්නේ. මේක තෙත ඩෝ එකක් හින්දා අපි පොඩක් පිටි ටිකක් මේසෙට දාලා මේ ඩෝ එක පොඩ්ඩක් මේසෙට පොඩක් කනවා ගන්නවා. මේ විදියට අපි මික්ස්චර් එක හොඳට අනාගෙන සෙන්ටිමීටර් එකක විතර උසට මේක තුනී කරගන්නවා. මේ වගේ සෙන්ටිමීටර් දෙකක විතර ප්‍රමාණයට අපි මේක තුනී කරගන්න ඕනේ. එකක් මේ මදි. දෙකක් විතර උසට තියෙන්න ඕනේ. මෙන්න මේ ප්‍රමාණයට වගේ. ඊට පස්සේ ස්කෝන් කටර් එකකින් හරි ඒක නැත්තම් පිහියෙන් හතරස් කොටු කපලත් මේක ගන්න පුළුවන්. මගේ ට්‍රේ එකක තියා ගන්න ඕනේ බේක් කරන්න. ස්කොන්ස් කටර් එකක් නැත්තම් ඔයගලන්ට මේ විදිහට මෙහෙම කපලා මේ වගේ අතින් හදලත් රවුම්ම වෙන්න ඕනේ. හතරස් විදිහට හදා ගන්න පුළුවන් මේ ස්කොන්ස්. මේක හරිම පහසුවෙන් හදා ගන්න පුළුවන් හරිම ගුණදායක කෑමක්. මේ විදිහට අපි ඔක්කොම කපා ගන්නවා. මේ විදිහට ස්කොන්ස් ටික කපාගෙන අපි බේකින් ට්‍රේ වල තියාගෙන මේ උඩින් කිරි ටිකක් ගන්න ඕනේ බේක් කරන්න ඉස්සෙල්ලා. කිරි වලින් ග්ලේස් කරන්න ඕනේ.
මේ විදිහට ඔක්කොගෙම කිරි ගාගෙන කිරි වලින් glaze කරගෙන සෙන්ටිග්‍රේඩ් අංශක 220 විනාඩි 10ක් 15ක් අතර ප්‍රමාණයක් රන්වන් පාට වෙනකම් බේක් කරගන්නවා. මේ විදිහට බේක් කරලා අපිට මේක මේ බටර් එක ඉතාමත් රසවත් මේ කෙටි කෑමක් තේ වලට ගන්න පුළුවන් කෑමක් මේක හරිම මේ ගුණයෙන් පිරිච්ච වැඩි පැණි රසත් නැහැ. වට්ටක් එහෙම දාලා හදපු එකක් හින්දා ගුණයෙන් ඉතාමත් ඉහළයි. එහෙනම් ඉතින් මේ වගේ බටර් එක තමයි ඔයගලන්ට කන්න පුළුවන් ඉතාමත් රසවත් බටර් එක තේ බොන වෙලාවට ඉතාමත් සුදුසු ආහාරයක්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙන තුරු ආයුබෝවන්. එහෙනම් පරිස්සමෙන් ඉන්න.